හරි. ආයිබෝන් හැමෝටම වෝල්ටා සයන්ස් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම හැමදාමත් වගේ මම මතක් කරනවා ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් පළවෙනි දරට පාඩ බටන් එක ක්ලික් කරලා වෝල්ටා සයන්ස් YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම ඊළඟට එන bell icon එක ක්ලික් කරාම ඔයගලන්ට මම වීඩියෝ එක අප්ලෝඩ් කරපු හැටිම notification එක ගන්න පුළුවන්. මගේ නම සංදේශ්. අපි මේ channel එක අප්ලෝඩ් කරගෙන යන්නේ A level science stream එකට අදාළව physics chemistry biology කියන subject තුනේ පාඩම් කරන විදිය කෙටි ක්‍රම වගේ දේවල්. ඒතකොට ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ මොකක් එක්කද? අපි chemistry වල P ගුණුවට P ගුණුව සාමාන්‍යයෙන් හරි අමාරුයි මතක තියාගන්න කියලා තමයි කට්ටිය කියන්නේ. P ගුණුවේ ප්‍රතික්‍රියා වලට උදාහරණ ඒ වගේ දේවල් මතක තියාගන්න අමාරුයි කියන්නේ. ඒතකොට මේ අමාරු කොටස් වලට මේ P ගුණුවේ අමාරු කොටස් වලට mind maps ටිකක් මම ඔයගලන්ට හදලා දෙනවා. හරි? mind maps ටිකක් ඔයගලන්ට හදලා දෙනවා. හරි එතකොට එක දවසින් පාඩම් කරගන්න පුළුවන් අය ඔක්කොම ටික. හරි එක දවසින් පාඩම් කරගන්න පුළුවන්. එතකොට mind maps ටිකක් හදලා දෙනවට අමතරව මම බලාපොරොත්තු වෙනවා ඒ වගේම mind maps ඔයගලන්ට හදාගන්න හැටි කියලා දෙන්න. හරි mind map එකක් කොහොමද හදාගන්නේ කියන එක කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මම වීඩියෝ සීරීස් එකක් විදිහට තමයි මේ වීඩියෝ ටික අරගෙන යන්නේ. ඒකේ පළවෙනි වීඩියෝ එක තමයි ඔයගොල්ලෝ මේක එකතු වෙලා ඉන්නේ. එතකොට මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට කියලා දෙනවා mind map එකක් කියන්නේ මොකක්ද කියලා සරලව සහ ඔයගලන්ට මම ගේන mind maps මොනවද කියන එක හඳුන්වලා දෙනවා. පොඩි introduction වීඩියෝ එකක්. හරි. දැන් මොකක්ද ඇත්තටම mind map එකක් කියලා කියන්නේ? mind maps ඔයගොල්ලෝ දැකලා තියෙනවා නිකන් ඔය මකුළු දැල වගේ නිකන් මේ කුලයක ඇඳලා ඊතල දාලා එහෙම අඳින එකට තමයි mind maps කියන්නේ. හරි mind maps කියන්නේ ඒකටම නෙමෙයි. හරි එහෙම තමයි mind maps අඳින්නේ. නමුත් දැන් mind map එක අඳිද්දි මම දැකලා තියෙනවා දැන් අපේ යාළුවෝ එහෙමත් ඒ ලෙවල් කරන කාලේ ඇඳලා තිබ්බ mind maps දැක්කාම ඒ ෂෝට් නෝට් එක ෂෙයා කරගන්නවනේ අපි. එතකොට ඒ එන mind maps දැක්කාම අපි ඒ කියන්නේ ඉගෙන ගන්න තියරි ටිකම එහෙම්මම ලියලා. හරි ඉගෙන ගන්න තියරි ටිකම දැන් පොයින්ට්ස් අපි හිතමු 6ක් තියෙනවා කියලා. ඒ ඉගෙන ගන්න පොයින්ට්ස් 6ම මෙතන ප්‍රධාන මාතෘකාව මැද්දේ ලියලා කොටුවක් ගාලා මෙහෙට ඊතලයක් දානවා. ක්ලවුඩ් එකක් ඇතුලේ හිඟ ලියනවා. එකක් ලියනවා ඊළඟ මෙහෙට ඊතලයක් දානවා. ක්ලවුඩ් එකක් ඇතුලේ තව පොයින්ට් එකක් ලියනවා. ওই විදිහට මුළු ඉගෙන ගත්ත ඔක්කොම තියරි ටික ආයෙ ලියලා. වෙනස් විදිහකට. හරි ෆෝමැට් එක පොඩ්ඩක් වෙනස් කරලා. එතකොට ඒක ඇත්තටම සාර්ථක mind map එකක් නෙවෙයි. හරි දැන් ඔයගලන්ට උදාහරණයක් විදිහට ගත්තොත් කෙමිස්ට්‍රි වලම අපි හිතමු SO2 වායුව. හරි SO2 වායුවේ ඔයගොල්ලෝ ලියන ඔක්සිකරණයේ SO2 වායුව දක්වන ප්‍රතික්‍රියා. අපි හිතමු දක්වන ප්‍රතික්‍රියා mind map එක. එතකොට ඔයගොල්ලෝ ඊතලයක් ගන්නවා එක ප්‍රතික්‍රියාවක් ලියනවා. තව ඊතලයක් ගන්නවා තව එකයි. තව එකක් ගන්නවා තව එකයි. එහෙම ලිව්වට ඉතින් වැඩක් නැහැ නෝට් එකමනේ. පොඩක් ෆෝමැට් එක වෙනස් කරලා නෝට් එකම ලියලා. හරි ඒකට නෙමෙයි mind maps කියන්නේ. දැන් mind map එකක් හදන්නේ මොකටද? මතක තියාගන්නනේ. ඒතකොට නෝට් එකෙන් මතක තියාගන්න බැරි දෙයක් අපිට mind map එක හරහා මතක තියාගන්න පුළුවන් වෙන්න ඕන. නෝට් එකකින් මතක තියාගන්න බැරි දෙයක් අපිට mind map එක හරහා මතක තියාගන්න පුළුවන් වෙන්න ඕන. හරි. ඒතකොට දැන් නෝට් එකම ෆෝමැට් එක වෙනස් කරලා ලිව්වා කියලා අපිට අතිරේකව දෙයක් මතක තියාගන්න බෑ. ඒක සාර්ථක නැහැ. හරි? සාර්ථක නැහැ. ඉතින් නම් මොකද්ද මේ mind map එක අපි කරන්නේ? දැන් ඕගොල්ලෝ පාඩම් කරද්දී ඔයගොල්ලෝ දන්නවා නෝට් එකකින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ දෙයක් පාඩම්. ඊට පස්සේ තමයි ෂෝට් නෝට් ගන්න. නැත්නම් සමහර නෝට් එක කියවලා ෂෝට් නෝට් එක ගාලා ඒකෙන්ම පාඩම් කරනවා. හරි? ඔය මොක කරාද? අපි නෝට් එක කියවද්දී හරි නෝට් එක පාඩම් කරද්දී හරි අපිට ඔලුවට යන ටිකක් තියෙනවා. හරි? දැන් මං අහුවොත් H2S SO2 එක ප්‍රතික්‍රියා කරලා හැදෙන්නේ මොනවද? ඕගලන්ට මතකයි. හරි පාඩම් කරපු අයට මතකයි. H2S SO2 එක ප්‍රතික්‍රියා කරාම හැදෙන්නේ මොකද්ද කියලා අහුවොත් ටක් ගාලා කියනවා සල්ෆර් සහ ජලය. එහෙම කියනවා. ඕගලන්ට එතකොට මතක නැත්තේ මොකද්ද? SO2 ඔක්සිකාරකයක් විදිහට ක්‍රියා කරන උදාහරණයක් දෙන්න කිව්වොත් ඕගලන්ට අන්න මතක නැහැ. ටක් ගාලා එකපාරට ඔලුවට ගන්න බෑ. නමුත් මං අහුවොත් SO2 H2S එක ප්‍රතික්‍රියා කරාම දෙන්නේ මොනවද? ඔයගොල්ලෝ ටක් ගාලා කියන සල්ෆර් සහ ජලය. එතකොට ඇත්තටම SO2 ඔක්සිකාරකයක් විදිහට ක්‍රියා කරන එකට උදාහරණයක් තමයි H2S එක ප්‍රතික්‍රියාව. හරි? නමුත් ඒක තමයි ඔයගොල්ලන්ට ඔලුවට එන්නේ නැත්තේ. ඔයගොල්ලෝ දන්නවා ඔලුවට එන්නේ නැහැ. හරි? ඔයගොල්ලෝ දන්නවා නමුත් ඔලුවට එන්නේ නැහැ. දැන් බයෝ වල ගත්තොත් රචනා ප්‍රශ්න ලියද්දිත් ඔක තමයි ප්‍රශ්නේ කට්ටියට.
හරි ප්‍රශ්නේ ඇහුවම උත්තරේ දෙන්න දන්නවා. නමුත් ඔක්කොම ටික එක සැරේ ලියන්න ගියාම මගේ ඇරෙනවා. ඕක තමයි සිද්ධිය. දැන් මේ වගේ සිද්ධියක් තමයි මෙතනක් තියෙන්නේ. අන්න එක තමයි මයින්ඩ් මැප්ස් පාවිච්චි කරන්නේ. ඇත්තටම බයෝ වලට මයින්ඩ් මැප්ස් ගන්න එක සෑහෙන ඉෆෙක්ටිව්. හරි දැන් පාඩමට ආවොත් ඒ කියන්නේ දැන් ඔයගලන්ට දැන් අපි තව උදාහරණයක් ගත්තොත්. දැන් ඔයගොල්ලෝ O level ගණන් ඉගෙන ගන්නේ ආයෙ මෙතෙට හැමෝම ඉගෙන ගන්නේ ආයෙ. ඒකට ඔයගොල්ලෝ දන්නවා ප්‍රමේයන් ටික. දැන් ඔයගොල්ලෝ මං ඇහුවොත් සමාන්තර ආශ්‍ර මෙන්න මේ මෙහෙම පාත් දෙකක් සමානයි හා සමාන්තරයි. මේක මොකද්ද? එතකොට ඔයගොල්ලෝ ටක් ගාලා කියනවා මේක සමාන්තර ආශ්‍රය. නමුත් ඔයගොල්ලන්ට මම කිව්වොත් එහෙම සමාන්තර ආශ්‍ර ප්‍රමේය ටික ඔක්කොම ලියලා දක්වන්න. ඔක්කොම ලියන්න. කිව්වොත් අන්න මතක නැහැ. හරි? ඒක එතනට අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඒ වගේ සිද්ධියක් මෙතන තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ මම අහුවොත් පොටෑසියම් පර්මැංගනේට් එකේ SO2 වල ප්‍රතික්‍රියාව මොකද්ද? ඔයගොල්ලෝ ටක් ගාලා ලියනවා. රෙඩොක්ස් එක ටක් ගාලා තුරුත කරලා ලියනවා. ඒත් මම ඇහුවොත් ඔයගොල්ලන්ට SO2 ඔක්සිහාරකයක් විදිහට ක්‍රියා කරන උදාහරණයක් මොකද්ද? අන්න මතක නැහැ. එහෙනම් දැන් ඔයගොල්ලන්ට මතක ටිකද අපි ලියන්න ඕන. දැන් මයින්ඩ් මැප් එකක් ගහනකොට නෝට් එකේ තියෙන ටික මෙහෙම ලියන්නේ නැහැ කියලා මම දැන් කිව්වා. එහෙනම් මතක ටිකද අපි ලියන්න ඕන? එහෙම නැත්නම් අමතක ටිකද? අමතක ටික. දැන් එතකොට ඔයගොල්ලන්ට මතක මොකක්ද? ප්‍රතික්‍රියාවලට උදාහරණ මතකයි. මොකක් හරි අත්කෝද උදාහරණ අපි හවුත් මෙන්න මේ දෙන ප්‍රතික්‍රියා කරන්න හදින්නේ මොනවද? ටක් ගාලා මතකයි. ඒ ටික මතක තියෙන්න ඕන පාඩම් කරලා. හරි? ඔයගොල්ලන්ට දැන් සාමාන්‍ය අමතක වෙන ටික තමයි අර මම කිව්ව උදාහරණ. එහෙනම් අපි මයින්ඩ් මැප් එකට ගන්න ඕන අන්න ඒ ටික විතරයි. හරි? අන්න ඒ ටික විතරයි. ඒතකොට එතන මම ලියන්නේ නැහැ SO2 දැන් අපි හිතමු ඕගොල්ලන්ට මතක එක මම කිව්වනේ දැන්. ඒතකොට SO2 H2S එක ප්‍රතික්‍රියාව කවදාවත් මම ලියන්නේ නැහැ මයින්ඩ් මැප් එකේ. ලියවෙන්න ඕන මොකද්ද? SO2 ඔක්සිකාරකයක් විදිහට ක්‍රියා කරනවට උදාහරණ, ඔක්සිහාරකයක් විදිහට ක්‍රියා කරනවට උදාහරණ. හරි? ඊළාට හදාගන්න හැටි මොනවද භෞතික ගුණ, මොනවද රසායනික ගුණ, ওই ටික පිළිවෙලට වෙන් කරලා ලියන එක තමයි මයින්ඩ් මැප් එක කරන්නේ. හරි? එතන කවදාවත් මම ලියනවද SO2 පොටෑසියම් පර්මැංගනේට් එක ප්‍රතික්‍රියාව නෑ නේ. මම ලියන්නේ නැහැ ප්‍රතික්‍රියාව. ලියන්නේ මොකද්ද? SO2 ඔක්සිහාරකයක් විදිහට ක්‍රියා කරන උදාහරණ. ඒකයි පිළිවෙලට යන්න ඕන. SO2 ගත්තම ඉතින් අර බාමක භෞතික ගුණ, රසායනික ගුණ, හදාගන්න විදිය, ප්‍රයෝජන ඔය විදිහට කොලම් වලට වෙන් කරනවා. කොලම් නෙමෙයි ඊතල දාලා තව ක්ලවුඩ්ස් ටිකක් වෙන් කරනවා. ඊට පස්සේ ඒක ක්ලවුඩ් එකක් ගත්ත අපි රසායනික ගුණ. අන්න ඒක වෙන් කරනවා මොකද ආම්ලයක් විදිහට, ඔක්සිකාරකයක් විදිහට, ඔක්සිහාරකයක් විදිහට, හරි විරංජනකාරකයක් විදිහට SO2 ගත්තොත් වෙන් කරනවා. ඒ වෙන් කරන එක වෙන් කළා මම යනවා ඔක්සිහාරකයක් විදිහට. අන්න උදාහරණ. කවුද? ඔක්සිකාරක කැටායන, ඔක්සිකාරක ඇනායන, හැලජන, ඊළාට H2O2 වගේ ද්‍රාවක. ඊළාට මම ගන්නවා ඔක්සිකාරක ඇනායන කවුද? අන්න ඩයික්‍රෝමේට්, පොටෑසියම් පර්මැංගනේට්. අන්න දැන් ඔයාලට මේක පාවිච්චි කරලා චිත්‍රයක් වගේ ටක් ගාලා මතක තියාගන්න පුළුවන්. ඔයාලට අමතක වෙන දේ හඳුනා ගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඒ අමතක වෙන දේ සංවිධානාත්මක. ඒක කොලේ ලියන එක නෙමෙයි කරන්නේ. එහෙම නැත්නම් ඒක ඊතල දාලා ඔය ලියන එක නෙමෙයි කරන්නේ. SO2 වල ප්‍රතික්‍රියා කියලා ඒත් ආයි පොටෑසියම් පර්මැංගනේට් සමග ඩයික්‍රෝමේට් සමග කියලා ප්‍රතික්‍රියාව නොලිය වුණත් එහෙම ලියන එක නෙමෙයි කරන්නේ. අර අමතක වෙන ටික සංවිධානය කරලා අපි ලස්සනට ෆ්ලෝ chart එකක් වගේ මෙතන ගෙනියනවා. හරි? අන්න ඒක තමයි මයින්ඩ් මැප් එක වෙන්න ඕන. දැන් ඔයගලන්ට මම කිව්වා ඔයගලන්ට අමතක වෙන දේ H2S එක්ක SO2 ප්‍රතික්‍රියාව නම් ඒකට යන පාත් එක තමයි මෙතෙන්ද කිව්වේ. මොකද්ද පාත් එකද? දැන් ඔයගලන්ට පාත් එක ඔළුවේ මතකයි. මයින්ඩ් මැප් එක හැදුවා. මොකද්ද? ඉස්සෙල්ලා මැස් දෙක පියාගෙන මතක් කරනවා. SO2 වල මොකද්ද අපිට තිබ්බ භෞතික ගුණ, රසායනික ගුණ, ප්‍රයෝජන H2O2 වගේ ප්‍රයෝජන නිපදවා ගන්න ආකාරය. ඊළඟට අන්න රසායනික ගුණ වලට ගියා. රසායනික ගුණ මොනවද? අම්ලයක්. ඊළඟට ඔක්සිකාරකය, ඔක්සිහාරකය. තව විරංජනකාරක. ඊළඟට ඔයාලට යන්න ඕන පාත් එකේ නම් ඔක්සිකාරකය. නෑ ඔක්සිහාරකය. හරි? ඔක්සිහාරකය. එතන ඔක්සිහාරකයක් විදිහට ක්‍රියා කරන්නේ ඔක්සිකාරක කැටායන, ඔක්සිකාරක ඇනායන, හැලජන, H2O2 වගේ ද්‍රාවක. එහෙනම් ඔක්සිකාරක ඇනායන වලට ගියා. අන්න ඔක්සිකාරක ඇනායන වලින් කවුද ඉන්නේ? ඩයික්‍රෝමේට්, පර්මැංගනේට්. දැක්කද? අන්න යයි කට්ටිය. එතෙන්ට ගියාම මම ඕගොල්ලන්ට කිව්වේ ඉස්සෙල්ලා H2S ගැන ප්‍රතික්‍රියාවනේ.
එතකොට අපි ලියා ගන්න ඕන දැන් ඔක්සිහාරක විදිහට ක්‍රියා කරන ඒවා අන්න H2S සමග ප්‍රතික්‍රියාව. එතෙන්ට නිකන් ලස්සනට පාත් එක තියෙනවා. හරි H2S එක ප්‍රතික්‍රියාව. ඔන්න ඔය විදිහට තමයි මයින්ඩ් මැප් එක ගහන්න ඕනේ. දැන් ඒතර ඔය ක්‍රමයට හරි උලට අමතක වෙන ටික. හරි දැන් පුද්ගලයාට මේක වෙනස් වෙනවා කියලා මතයක් තියෙන්න පුළුවන්. නමුත් එහෙමම නෙමෙයි. අර ඒ විදිහට අර අපිට දැන් අපි හිතමු දැන් අපිට SO2 නිපදවන ක්‍රම ටික මතකයි. නිපදවන ක්‍රම ටික මතකයි කියලා මේකට නොලිය ඉන්නේ නැහැ. ඒ ක්‍රමෙ නෙමෙයි මම කියන්නේ. ඒ පුද්ගලයාට වෙනස් වෙන ෂෝට් නෝට් ක්‍රමෙ නෙමෙයි මම කියන්නේ. ඕගොල්ලන්ට අර ප්‍රධාන විෂය කරුණු වලට යන මාර්ග ටික මේ පොලේ ඔක්කොම ලකුණු කරන්න ඕනේ. හරි? අන්න එතකොට තමයි සාර්ථක මයින්ඩ් මැප් එකක් වෙන්නේ. අපිට අමතක ටික කියලා නෙමෙයි. අපිට නිතර අමතක වෙන ටික තමයි එතනදි ලියන්නේ. හරි මතක වුණත් ලියනවා. දැන් හඳුනා ගන්න ක්‍රම ටික මතක වුණත් එතන ලියනවා. නමුත් ක්‍රමේ නෙවෙයි ලියන්නේ මාතෘකාව. හරි? එනම හඳුනා ගන්න SO2 හඳුනා ගන්න ක්‍රම මොනවද? SO2 ගත්තොත් එහෙම ඉතින් පොටෑසියම් පර්මැංගනේට් වලින් වුල්ණය කරනවා, ඩයික්‍රෝමේට් වලින් වුල්ණය කරනවා, ඊළඟට මල් තෙත වර්ණවත් මල් පෙති අල්ලනවා. ඊට පස්සේ SO2 ම කියලා තහවුරු කරගන්න නම් මල් පෙත් ආය තව ටිකක් තියලා බලනවා ආය පාට වෙනවද කියලා. හරි? අන්න ඒ වගේ. ඕගොල්ලෝ මාතෘකාව තමයි ටක් ගාලා ලියන්නේ. හරි එතන වෙන ප්‍රතික්‍රියාව දෙව මුකුත් ලියන්නේ. ටක් ගාලා උදාහරණයක් දැන් ප්‍රතික්‍රියාවල උදාහරණයක් පොටෑසියම් පර්මැංගනේට් එක, ඩයික්‍රෝමේට් එක අන්න එහෙම ලියන්නේ. නිසා එතන අර ප්‍රතික්‍රියාව තුලිත කරලා එනස් සායහැලි සමීකරණ ලියන්නේ. හරි ඔන්න ඔය ක්‍රමවේදයට මයින්ඩ් මැප්ස් මම ඕගොල්ලන්ට ගේනවා මෙන්න මේ මාතෘකාව යටතේ. හරි. දැන් මේ ප්ලේලිස්ට් එකක් විදිහට මේක හදන්නේ. ඒතකොට මේකේ මේ පීගුණු කියන එකේ හැම එකටම නෙමෙයි. දැන් ඔක්සිකරණ අංක ඇවිල්ලා ඒවට මයින්ඩ් මැප් ගහන්න බෑනේ. දැන් නයිට්‍රජන් වල ඔක්සිකරණ අංක ටික මතක තියෙනවා. ඒවට අදාළ ඔක්සයිඩ් ටික මතක තියෙනවා. ඒවට මයින්ඩ් මැප් ගහILLක් නෑ. ඒ ටික චුට්ටයි පොඩි විෂය ගන්න. ඒව හැමම මතක තියාගන්න පුළුවන්. හරි. මම මයින්ඩ් මැප් ගේන්නේ මෙන්න මේ ටිකට. SO2 H2S hydrogen peroxide ammonia chlorine ඊළඟට අවසානික විදිහට කියනවා ඇනායන හඳුනා ගැනීමේ පරීක්ෂණ. SO2 H2S H2O2 NH3 chlorine අවසානික ඇනායන හඳුනා ගැනීමේ පරීක්ෂණ. එතකොට මෙතන මයින්ඩ් මැප්ස් 6ක් තියෙනවා. ඒකෙන් P ගුණුවේ 90ක් විතර කවර් වෙනවා. 90ක් විතර කවර් වෙනවා. ඒතකොට ඒ ටික ඇත්තටම පාඩම් කරන්න උගලන්ට හදාගත්තම තේරෙයි. ඒ කියන්නේ මයින්ඩ් මැප් ක්‍රමවේදයට පුහුණු වෙලා සහ මේ ටික හදාගත්තම තේරෙයි කොච්චර ලේසිද කියලා. ඇත්තටම පැයක් වගේ ඇතුළත තුල මුළු ඔක්කොම ටික මේ ටිකම ඉවර කරගන්න පුළුවන්. හරි අලුතෙන්ම පාඩම් කරනවා. නැත්නම් ඇත්තටම සාමාන්‍ය විභාගයක් කිට්ටු වෙනකොට වගේ විනාඩි 10ක් 15ක් හොඳටම ඇති. දැන් මම නිලල් කරන කාලේ මම මේ ටික මතක් කරලා මට ඇත්තටම ගියේ විනාඩි 15ක් වගේ කාලේ. ඒකට හේතුව මේ ක්‍රමවේදෙට මම හුරු වෙලා තිබ්බා. හරිම ලේසි මේ පාඩම් කරන එක. මොකද මට අමතක වෙච්ච ටික මම දන්නවා. ටක් කරලා වික බලපුවාම හැමෝටම අමතක වෙන එකම විදිහේ ටිකක් ඇත්තටම. ඕගොල්ලන්ට හරි යන පාත් එක තමයි අමතක වෙන්නේ. ප්‍රතික්‍රියාව ටක් කරලා කියනවා කට්ටිය. අන්න ඒ නිසා ඒ ක්‍රමයට ඒ ටික පාඩම් කරගත්තාම ඒ අමතක වෙන්නේ මොනවද හඳුනාගෙන ඒ ටික ටක් ගාලා පාඩම් කරගත්තාම විචිත්‍රවත්ව හරිය මොකක් හරි අපි ලස්සන ඉතින් ක්‍රමවේදයකට හදාගෙන සංවිධානාත්මක පාඩම් කරගත්තාම ටක් ගාලා ඔලුවට එහෙනම් මේ ටිකට මයින්ඩ් මැප්ස් මම ඔයගොල්ලන්ට හදනවා. ඊට අමතරව ඉතින් ඔයගොල්ලන්ට තවත් විෂය කරුණු වලට තව කොටස් වලට මයින්ඩ් මැප් හදන හැටිත් මම කියලා දුන්නා. ඒ ක්‍රමයට ඔයගොල්ලෝ අත්දැක බලන්න. ඔයගොල්ලෝ අලුත් නේ මේ ක්‍රමයට. ඒක නේ මම මේ ටිකට හදනවා. ඔයගොල්ලොත් එක්ක කතා කර කර. මේ එක එකට වෙන වීඩියෝ එකක් හදනවා. හරි පොඩි වීඩියෝ එකක් ගන්න. පොඩි වීඩියෝස් එක කියන්නේ අර පේපර්ස් වල ඉවරන තරම් දිගේ යන්නේ නැහැ. එහෙනම් ඒකෙන් අපි හමු. එහෙනම් ඊළඟට ඔයගොල්ලෝ එක්ක වෙන්නේ SO2 වීඩියෝ එකත් එක්ක අපි එහෙනම් මේ වීඩියෝ එකෙන් හමු. හරි. ආයිබෝන්.